මම ඉන්දිකා ටීචර්. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ iTeacher YouTube channel එකත් එක්ක. අදත් ඔයාලට සුපුරුදු පරිදි මම වීඩියෝ එකක් අරන් ආවා. ඒ තමයි කොහොමද Microsoft Teams කියන app එක ඔයාලයි Android phone එකට install කරගන්නේ සහ ඒක use කරන්නේ කොහොමද කියලා දෙන්න. අපි මුලින්ම මේ Android phone එකේ තියෙන Play Store එකට ගිහිල්ලා ඒකේ Microsoft Teams කියලා සර්ච් කරනවා. එතකොටම නිල් පාට අයිකන් එකක් එක්ක ඇප් එකක් එනවා. ඒක අපි ඉන්ස්ටෝල් කියන බටන් එක ක්ලික් කරලා ඉන්ස්ටෝල් කරගන්න. ඒකට ටික වෙලාවක් ගත වෙනවා. මේකට data connection එකක් අවශ්‍ය වෙනවා. මේ Microsoft Teams කියන ඇප් එකට මෙගාබයිට් 49ක් විතර ඉඩක් යනවා. දැන් අපි Microsoft Teams app එක open කරමු. මේකේ මුලින්ම ඔයාලා කරන්න ඕන මෙන්න මේ වගේ display එකක් එනවා. ඊට පස්සේ මේකෙදි අපි මුලින්ම කරන්න අපිට Microsoft account එකක් අපි හිතනවා නැහැ කියලා. අපි මුලින්ම යන්න ඕන මේකේ යටින් තියෙනවා sign up for free කියලා බටන් එකක්. ඒකෙන් තමයි අපි මේ Microsoft Teams කියන app එක use කරන්න යන්නේ. ඒතර ඒකෙදි අපෙන් ප්‍රශ්නයක් අහනවා personal use ද business use ද කියලා. මේකෙන් අපි තෝරන්න ඕන business use. personal use තේරුවොත් ඒගොල්ලෝ ඊළඟට Skype හරහා chatting යන විදිහේ option එකක් තමයි දෙන්නේ. ඒ නිසා අපි මේකේ business කියන එක තෝරලා තමයි ඉස්සරහට යන්න ඕන. ඊට පස්සේ web page එකක් open වෙයි. ඒක open කරගමු. तर මේකෙදි අපි Microsoft Teams කියන එකට sign up වෙන්න යන්නේ. ඒ කියන්නේ අපි Microsoft Teams එකේ අලුතෙන් account එකක් හදාගන්න යන්නේ. ඒතර ඒකට අපිට තියෙන්න ඕන email address එකක්. ඒතර මම හිතනවා ඔයාලට email address එකක් ඇති කියලා. අපි ඒ email address එක තමයි මෙතෙන්ට දාන්න ඕන. දාලා next button එක click කරනවා. ඊට පස්සේ මෙතන message එකක් එනවා we'll create a new account with අපේ email address එක කියලා. අපි මෙතන ඊළඟට create account කියන බටන් එක click කරනවා. එතකොට අපි දැන් Microsoft Teams එකේ account එකක් හදන්න යන්නේ. ඒතර අපේ email address එක දුන්නා. දැන් අපි password එකක් create කරනවා. එතකොට මේ password එක create කරද්දී ඔයාලා මතක තියාගන්න අනිවාර්යෙන් capital letter එකක්, simple letter එකක්, symbol එකක් සහ ඉලක්කමක්. ඔය කියන වර්ග 4ම අඩංගු characters 8කට වැඩි තියෙන password එකක් තමයි මේ වෙලාවේ අපි create කරන්න ඕන. නැත්නම් මින් ඉදිරියට යන්න හම්බෙන්නේ නැහැ. එතකොට ඔයාලට මේ වගේ එක තමන්ගේ නමත් එක්ක @ කියන symbol එක පාවිච්චි කරලා 1 2 3 4 වගේ පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඒකෙදි මතක තියාගන්න capital simple letters තුත් අඩංගු වන විදියට password එක දෙන්න. දැන් ඔයාලට ඒ email address එකට code එකක් යනවා. එතකොට ඒ කියන්නේ අපි ඒ email address එකට log වෙලා ඉන්නත් ඕන. එතකොට ඒකට code එකක් යනවා. ඒ email address එකට එන code එක අපි මෙතන type කරන්න ඕන. එතකොට මට ඇවිල්ලා තියෙන code එක මම මෙතන type කරනවා. 5227 කියලා තමයි මගේ code එක ඇවිල්ලා තියෙන්නේ. මම මේ code එක type කරනවා. එතකොට ඔයාලා හොඳට මතක තියාගන්න මේකෙදි හැම වෙලේම email address එකක් දැම්මට අපි අනිවාර්යයෙන්ම log වෙන්න පුළුවන් email address එකක් ඕන දාන්න. නැත්නම් මොකද අපිට අර එන verification code එක ගන්න බැරි වෙනවා. ඒ හින්දා මුලින්ම වැඩිය හොඳයි මේකට email address එකට ඉස්සෙල්ලා log වෙලා ඉන්න. ඕනනම් මෙතන ටික එකක් දාන්න පුළුවන් මේ products ගැන services ගැන information දැනගන්න අවශ්‍යයි කියලා.
ඊළඟට අපි next button එක click කරනවා. එතකොට අපෙන් අහනවා sign in වෙලා ඉන්න ඕනද කියලා. මම මේකට yes කියන එක click කරනවා. දැන් account එකක් Microsoft Teams එකේ account එකක් අපේ නමින් හැදිලා තියෙන්නේ. එතකොට ඒකට ඒක සම්පූර්ණ කරන්න තව පොඩි details ටිකක් අහනවා. ඒ ටිකත් අපි fill කරන්න ඕන. first name එක, ඊළඟට middle name එක, ඊළඟට surname එක, ඊළඟට අපිට පුළුවන් මෙතන company name එකක් දෙන්න. ඒක තමන්ගේ නම උනත් දෙන්න පුළුවන්. ඊට පස්සේ country එක ශ්‍රී ලංකා කියලා අරගෙන තියෙනවා. අපි ඊළඟට set up teams කියන එක click කරනවා. එතකොට creating your account කියලා වැටෙනවා screen එකේ. ඒකට පොඩි වෙලාවක් යයි. මුකුත් කරන්නේ නැතුව බලාගෙන ඉන්න මේක ඉවර වෙනකම්. දැන් අපි යනවා open it කියන එකට. මේ මැසේජ් එකක් එනවා නම් මේක cancel කියලා දාන්න. මෙතන දැන් අපි හදපු email address එක දෙන්න. අපි හැදුවනේ email address එක දාලානේ account එක හැදුවේ. ඒ email address එක මෙතන දෙන්න. ඊළඟට අපේ password එක දෙමු. අපි හදපු password එක. එතකොට මගෙන් අහන select an organization කියලා. මෙතන මම මතකද organization එකේ නම විදියට දුන්නේ ඉන්දිකානේ. මෙතන ඉන්දිකා කියන එක select කරන්න. දැන් messages ටිකක් එනවා. ඒ ටික next කියලා ඉදිරියට යමු. ඊපස්සේ got it. දැන් ඔයාගේ profile එක හදන්න තියෙන්නේ. ඔයාට පුළුවන් මේ ආපු නම වෙනස් කරන්න. එහෙම නැත්නම් ඒ විදිහටම තියන්න පුළුවන්. අවශ්‍ය නම් ෆොටෝ එකක් උනත් දාන්න පුළුවන්. ඊට පස්සේ යාළුවන්ට invite කරන්න පුළුවන්. මම දැන්ට not now දාලා ඉස්සරහට යනවා. මේ තමයි Microsoft Teams app එකේ interface එක, main interface එක. ඇත්තටම මේකේ ඔයාලට පේන්නේ tabs කීපයක් පේන්න තියෙනවා. activity, chat, teams, meetings සහ more කියලා නේද? එතකොට මේකෙදි අපි යන්න ඕන අපි meeting එකක් create කරන්නයි යන්නේ. අපි online lesson එකක් කරන්නයි යන්නේ. අපි යන්න ඕන මේකේ meetings කියන tab එකට. meetings එකේ තියෙනවා මෙතන ධන ලකුණක් එක්ක තැනක්. ඒක අපි ක්ලික් කරනවා. ඒතර අපිට පුළුවන් මීටින් එකක් ක්‍රියේට් කරන්න. එතන මීටින් එකේ නම විදියට ඔයාලට දෙන්න පුළුවන්. මම දානවා online ICT lesson. කැමති නමක් දාලා අපිට පුළුවන් මෙතන මීටින් එක ෂෙඩියුල් කරන්නත් පුළුවන්. ඒ කියන්නේ දැන් මට හිතෙනවා දැන් අපි හිතමු ලෙසන් එක මට දැන් තව පැයකින් තමයි ලෙසන් එක පටන් ගන්න යන්නේ. එහෙනම් මට පුළුවන් මෙතන ඒ පටන් ගන්න අද දිනේ සිලෙක්ට් කරලා මේකේ වෙලාව අපිට පුළුවන් ඇඩ්ජස්ට් කරන්න. වෙලාව සෙට් කරනවා. දැන් වෙලාව 10යි. මම 11යි උදේ 11 සිට දවල් 12 වෙනකම් තමයි මගේ ලෙක්චර් එක නේ. මං අන්න ඒ විදියට සෙට් කරනවා. එහෙම නැත්නම් ඔයාලට වෙලාවක් කියන්න ඕනේ නැත්නම් ඔයාලට පුළුවන් මෙතන all day කියන එක සෙට් කරන්න. එතකොට දැන් මෙතන නොවැම්බර් 8 වෙනිදා all day. එතකොට අපි වෙලාවක් කියලා නැහැ. එතකොට එහෙමත් ඔයාලට ෂෙඩියුල් කරලා දාන්න පුළුවන්. මේ මොන විදියෙන් හරි ඔයාලට පුළුවන් මේ ලෙසන් එක කරන වෙලාව දෙන්න. දිනය හෝ වේලාව දෙන්න. දීලා මෙතන හරි ලකුණ ක්ලික් කරනවා. එතකොට online ICT lesson කියලා දැන් මීටින් එකක් arrange වෙලා තියෙන. ඒක තියෙන්නේ නොවැම්බර් 8 වෙනිදා all day. අපි වෙලාවක් කිව්වේ නෑ නිශ්චිතව. දැන් අපිට පුළුවන් මේකේ
මීටිං ඔප්ෂන්ස් යන්න. මේක මම විශේෂයෙන් මෙතන යන්නේ අපි දන්නවා ගොඩක් වෙලාවට අපි මීටින් එකක් පටන් අරගෙන ලෙක්චර් එකක් පටන් අරන් කරගෙන යද්දි අපි හිතමු මේ ශිෂ්‍යයෝ මගදී ජොයින් වෙනවා. එතකොට මගදී ජොයින් වෙන්න ගියාම අපි හැම වෙලෙම ඒ එන කෙනාව අපේ මීටින් එකට ඇඩ්මිට් කරගන්න ඕන. එතකොට ඒගොල්ලෝ එන වාරයක් පාසා අපි ඇඩ්මිට් කරන්න ගියොත් අපේ ලෙක්චර් එක අපිට හරියාකාරව කරගන්න අමාරුයි. ඩිස්ටර්බ් වෙනවා. ඒ හින්දා අපිට පුළුවන් මේ මීටින් ඔප්ෂන්ස් කියන එක ක්ලික් කරලා ඒකේ තියෙනවා විශේෂ ඔප්ෂන් එකක්. ඒකෙන් පුළුවන් අපිට මේක වෙනස් කරගන්න. හැබැයි මේ මීටින් ඔප්ෂන්ස් කියන එක සමහර Android ෆෝන් වල ඒක එන්න ලොකු කාල වේලාවක් ගත වෙනවා. ඒක පොඩි එරර් එකක් මේ Teams එකේ තියෙන හැම ෆෝන් එකේම එකවර මේක එන්නේ නැහැ. ඒ හින්දා සමහර ෆෝන් වල ගොඩක් වෙලාවක් යනවා. සමහර ෆෝන් වල එන්නේ නැති තරම්. එතකොට මේකේ පොඩි ගැටලුවක් තියෙනවා. එතකොට එහෙම එන්න මේ මීටිං ඔප්ෂන්ස් ගන්න බැරි කෙනෙකුට ඉතින් හැම වෙලාවෙම අර ශිෂ්‍යෝ එන වෙලාවට ඒක ඇඩ්මිට් කරගන්න වෙනවා ලෙක්චර් එකට. එතකොට මේකේ තියෙනවා බලන්න මීටිං ඔප්ෂන් එකේ තියෙනවා who can bypass the lobby. lobby කියලා කියන්නේ හැම වෙලේම මීටින් එකට එන්න කලින් එයා පිටත ස්ථානයක රැඳිලා ඉන්නවා. ඒකට අපි කියනවා ලොබි එක කියලා. එතකොට මෙතන පුළුවන් ලොබි එක බයිපාස් කරලා ඒ කියන්නේ එයා වේටිං ඉන්නේ නැහැ. කෙලින්ම කනෙක්ට් කියන බටන් එක ක්ලික් කරලා එයා මීටින් එකට කෙලින්ම ජොයින් වෙනවා. එතකොට අපේ අවසරයකින් තොරව කෙලින්ම ඕන කෙනෙකුට අපේ මීටින් එකට ජොයින් වෙන්න පුළුවන්. මෙන්න මේ ඔප්ෂන් එක සෙට් කරොත් මෙතන කියන එක අපි everyone කියලා දාන්න. එතකොට everyone කියලා දැම්මම ඕන කෙනෙකුට මේ link එක click කරලා meeting එකට join වෙන්න පුළුවන්. එහෙම දාලා මේක save කරන්න. save කරා done කියලා වැටුණා. ඊට පස්සේ අපි meeting option එක cancel කරා. දැන් එතකොට meeting option එක everyone කියලා වැටිලා තියෙන්නේ. දැන් අපි මොකද කරන්නේ මේ link එක අපිට පුළුවන් share කරන්න. එහෙම නැත්නම් link එක copy කරගන්න මෙතනින් පුළුවන්. ඒ කියන්නේ දැන් අපි දන්නෝ අපිට යම්කිසි group එකක් එනවා. අපි තුමු අපේ ඉස්කෝලේ නම් අපේ පන්ති කාමරේ ඉන්න ළමයි ටික මම WhatsApp group එකක් හදලා තියෙනවා. ඒතර මට පුළුවන් මේ link එක copy කරලා WhatsApp group එකේ දාන්න. එතකොට ශිෂ්‍යයන්ට පුළුවන් ඒ link එක click කරලා meeting එකට join වෙන්න. මම කරන්නේ මෙතන share meeting invite කියන එක click කරනවා. ඒක ක්ලික් කරාම මට පුළුවන් Viber එකෙන් හරි WhatsApp එකෙන් හරි ඔයගොල්ලෝ group එකක් හදලා තියෙනවා නම් ඒ group එකට link එක යවන්න. WhatsApp එකට අපි ගියා. ඒකේ අපිට පුළුවන් අපේ අදාළ group එකට පණිවිඩය යවන්න. එතකොට මම එතන group එකට ගිහිල්ලා ඒ group එක select කරලා මේ පණිවිඩ link එක එතකොට link එක ඒ අදාළ group එකට ගියා. එතකොට ඒ link එක click කළා ඕන ළමයෙකුට පුළුවන් join වෙන්න. එතකොට ඒ join වෙන කලින් අපි මොකද කරන්න ඕන? අපි මේ වෙලාව බලලා අපි මොකද කරන්න ඕන? අපි නිශ්චිත වෙලාවක ඉට්ටු කරලා මේ meetings එකට ගිහිල්ලා දැන් අපි කරන්න ඉන්නේ 12ට නම් අපිට පුළුවන් 11:45ට විතර මේ meeting එකට ගිහිල්ලා join වෙන්න. එතකොට අහනෝ audio enable කරන්නද කියලා අපි allow කරනවා. එතකොට අපිට මෙතන වීඩියෝ එක on off කරන්න පුළුවන්, mic එක on off කරන්න පුළුවන්. මෙතන join now කියන එක ක්ලික් කරලා lesson එක start කරන්න යනවා. එතකොට අපි අතන meeting options කියන එක everyone අතන lobby එක bypass කරලා ඕන කෙනෙකුට එන්න පුළුවන් කියලා දුන්න නිසා අපිට පුළුවන් ශිෂ්‍යයන්ට අපිට බලන් ඉන්න විතරයි තියෙන්නේ. ළමයි එකින් එක්කෙනා මේ අපේ සෙෂන් එකට ඇඩ් වෙනෝ පෙන්නාවි. අපි බලමු. එතකොට මෙතන පෙන්නනවා මෙන්න මේ කෙළවරේ තියෙන බටන් එකක් මෙන්න මෙතන පාර්ටිසිපන්ට්ලා බලන්න පුළුවන් අපිට. දැන්ට මම තමයි මීටින් එකේ ඕගනයිසර් විදියට ඉන්නේ. අපි බලමු එක්කෙනෙක් දැන් මේකට ජොයින් වෙනවද කියලා.
මම මේ link එක යවුවා. බලමු මේ යවපු කෙනා මේකට link එකට log වෙනවද කියලා. මේ පැත්තෙන් කෙනෙක් log වුණාම මෙතන මට ඒ නමෙන් පෙන්නනවා guest කෙනෙක් ඉන්නවා කියලා. ওই විදිහට අපිට පුළුවන් මම meeting option එකෙන් අර everyone දාපු නිසා මට මුකුත් කරන්න දෙයක් නැහැ. මේකේ automatically ඒ ස්ටුඩන්ට්ස්ලා ටික ඇඩ් වෙනවා අපිට පේනවා. ඉතින් මෙතන අපිට පුළුවන් ඊළඟට අපේ ලෙසන් එක කරගෙන යන්න. ඒ වගේම මේකේ තව ඔප්ෂන්ස් ටිකක් තියෙනවා. අපිට පුළුවන් ස්ක්‍රීන් ෂෙයා කරන්න. අර Zoom එකේ වගේම අපිට පුළුවන් ස්ක්‍රීන් ෂෙයා කරන්න. මෙතන පුළුවන් ෂෙයා ගිහිල්ලා අපේ ගැලරියේ හෝ අපේ මොනවා ඩොකියුමන්ට්ස් වල අදාළ ටියුටෝරියල් එකක් හරි අවශ්‍ය දෙයක් පෙන්වන්න තියෙනවා නම් අපිට පුළුවන් මෙතනින් ගිහිල්ලා ඒක ෂෙයා කරන්න පුළුවන්. දැන් මේක එතකොට අනිත් අයට ඩිස්ප්ලේ වෙනවා. මෙතන අපිට පුළුවන් පාර්ටිසිපන්ට්ලාගේ මයික් එක ඔන් වෙලා තියෙනවා නම් මෙතන මියුට් ඕල් කියලා බටන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරාම ඉන්න ගෙස්ට්ලාගේ ඔක්කොගෙම මයික්ස් ටික මියුට් වෙලා යනවා. ඉතින් ඔන්න ඔය වගේ ෆීචර්ස් කීපයක් තියෙනවා. ඒතකොට ওই විදිහට අපිට පුළුවන් අපේ ලෙසන් එක කරගෙන යන්න. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකෙන් Teams install කරන්න ඒ වගේම use කරන්න දැනුමක් එන්නේ නැති කියලා. අපි තවත් වීඩියෝ එකකින් ඔබ හමු වෙනතුරු ඔබට සුබ දවසක්. බොහොම ස්තුතියි.